ආයුබෝවන් සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද කතා කරන්න හිතුව කීප දෙනෙක්ම මට කතා කරලා අහන කාරණාවක් තියෙනවා. මගේ ඔෆිස් එකට එන අය මගෙන් අහන ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි මේ ඇයි ඔයා මෙච්චර ඇත්තුන්ගේ රූප ගහන්නේ කියලා. දැන් මගේ ඔෆිස් එකේ ගත්තාම මගේ ඔෆිස් එකේ එළිය කෑල්ලෙත් ඇත්තුන්ගේ රූප ගහලා තියෙන්නේ. එතකොට මගේ ඒ කියන්නේ මගේ ඔෆිස් එකේ කාමරය ඇතුළෙත් ඇත්තෝ ඉන්නවා. මම එතකොට පිත්තල අලියෝ ඇත්තු දෙන්නෙක් හදලා මගේ පිටිපස්සේ මං තියාගෙන ඉන්නවා. ඇයි මෙච්චර ඇත්තුන්ගේ රූප ගහන්නේ කියලා කට්ටිය කීප දෙනෙක්ම අහනවා. ඒ විතරක් නෙමෙයි, මට සාමාන්‍යයෙන් WhatsApp එකට මට ෆොටෝස් එවනවා තුන්පත් රෑන් වල මේවා ගහන්න හොඳයිද? ඒතර ඒ වගේ නිතර ඔය ඇත්තුන් ගැන විශේෂයෙන් කට්ටිය අහනවා. ඉතින් මං හිතුවා ඇත්තු ගැන කියන්න ඕනේ කියලා. එතකොට විශේෂයි ඇත්තු ගැන කතා කරනකොට අපි කතා කරනවා මේකෙදි අර ඇතෙක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් පරිපූර්ණ සත්වයෙක්. ඒක එකක්. අනිත් එක තමයි ඇත්තුන්ගේ හොඳ නායකත්ව ලක්ෂණ තියෙනවා. ඇතෙක්ගේ නායකත්ව ලක්ෂණයක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඇතෙක්ගේ රූපයක් අපි ගහපුවාම ඒ ඇතාගේ තියෙන ශක්ති ධාරාව සහ තේජාන්විත භාවය ඔයාගේ ගෙදරටත් එනවා, ඔයාගේ ආයතනයටත් එනවා සහ ඇතාගේ දළවල තියෙන ඒ ශක්තිමත් භාවය සහ ඒකේ තියෙන වටිනාකම, ඒ කියන්නේ අපි කියන්නේ ඇතුලේ තියෙන ගජමුතු බොහොම වටින දෙයක්, බෙහෙතට ගන්න දෙයක්. එතකොට ඇතෙක්ගේ නායකත්ව ලක්ෂණ සහ ශාස්ත්‍රීයත්වය කියන හොඳට පේන දෙයක්. අනිත් එක තමයි තේජාන්විත බව ඇතෙක්ගේ රූපයකින් හොඳටම පෙන්වනවා. ඒ නිසා ලංකාවට සම්පතක් වෙච්ච ඇතෙක්ගේ රූපයක් ඔයාලගේ ගෙදර ගහනවා නම් ඉතාම සුබයි. මම කියන්නේ ගෙදර ඉස්සරහා දොරකඩ ඉස්සරහා ඇතෙක්ගේ රූපයක් ගහනවා නම් ඔයාට තවත් හොඳයි. ඇතෙක්ගේ රූපයක් ගෙනල්ලා තියන්න පුළුවන් නම්, අපි කියන්නේ ස්ටැචු එකක් හරි ගෙනල්ලා ලොකුවට තියන්න පුළුවන් නම් ඒක ඉතාමත් සුබයි. එහෙමත් නැත්තම් ඔයාගේ ගෙදර ඇතුල් වෙන දොර ගාවින්ම ඉදිරිපස ගෙදරට එනකොටම තුන්පත් රෑනක වගේ පින්තූරයක් ගහන්න පුළුවන් නම් ඉතාම සුබයි. ගෙදරට සෞභාග්‍ය වාසනාව ධනය කැන්දන රූපයක් බවට පරිවර්තනය වෙනවා. අන්න ඒකයි මම මගේ ඔෆිස් එකෙත් ඇත්තුන්ගේ රූප ගහලා. ජනතාව අතර විශ්වාසය දිනූ ජීවිතය ගැන හරියටම කියන හරිම කෙනා ප්‍රවීණ ජ්‍යොතිෂවේදී ගුප්ත විද්‍යා පරීක්ෂක ධනුෂ්ක ගමනායක. මෙම කාල සීමාව පරීක්ෂා කර ගැනීමට හා කේන්දර පරීක්ෂාව සඳහා ඔබගේ ව්‍යාපාර දියුණුවට විදේශ ගමන් සම්බන්ධව ජන්ම පත්‍ර සැකසීම, උපන් වේලාවට අනුව ජන්ම පත්‍ර පරීක්ෂාව, පොරොන්දම් බැලීම සඳහා පොරොන්දම් බැලීමේදී ආකාර පහටම පොරොන්දම් බැලීම සිදු කරයි. සියලුම ජ්‍යොතිෂ සේවාවන් ගුප්ත විද්‍යා කටයුතු සඳහා ඉතා අඩු මුදලකට ගුණාත්මක සේවාවක් ලබා දීම අපගේ එකම අරමුණයි. විශ්වාසනීය සේවාවක් ඔබට ලබා දෙන ධනුෂ්ක ගමනායක. ඔබත් මෙම සේවාවන් ලබා ගැනීම සඳහා නම, උපන් දිනය, උපන් වේලාව, උපන් ස්ථානය අපට WhatsApp පණිවිඩයක් මගින් එවන්න. 076 94 280 81.